ආයුබෝවන් සුබ දවසක් යාළුවෝ හැමෝටම Golden Star Kitchen YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරන් ආවේ රසම රස ඒ වගේම හැමෝම ආසාවෙන් රස විඳින ටිකක් ගණන් කෑමක්. ගැටෝ එකක් හදාගන්න විදිය තමයි මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ. ගොඩාක් ඉක්මනට තමන්ගේ මතින් ඒ වගේම ලොකු වියදමක් යන්නේ නැතුව විනාඩි 20න් හදාගන්න විදිහ තමයි අද මම කියලා දෙන්නේ. අපි පටන් ගමුකෝ. අපි අද හදන්නේ අන්නාසි ගැටෝ එකක්. මේ තියෙන්නේ මම ගත්ත අන්නාසි ගෙඩිය. හොඳට ඉදුණ අන්නාසි ගෙඩියක් ගන්න ඕන. දැන් මේක හොඳට සුද්ධ කරලා චූටි කොටු වලට මේ වගේ කපා ගන්න ඕන. දැන් අපි මේ කපාගත්ත අන්නාසි ටික භාජනයකට දාලා ඒකට වතුර වැහෙන ගානට දාලා ඊට පස්සේ සීනි ටිකක් දාලා මේ විදිහට මැල වෙනකන් තියාගන්න ඕන. චුට්ටක් මුලින් හැඳි ගන්න. රෙසිපි එක මම මුලින් දාලා තියෙනවා. ඒක බලන්න. මේක කාලා බැලුවම හයියට හැපෙන්නේ නැත්නම් දැන් මේ පදම හරි. දැන් මේක හොඳට නිවා ගන්න ඕන. සිරප් එකයි කෑලි වෙන් කර ගන්න ඕන. ඊට පස්සේ අපි දැන් කේක් එක හදාගමුකෝ. ගැටෝ එකට පාවිච්චි කරන්නේ ස්පොන්ජ් කේක් එකක්. ස්පොන්ජ් කේක් එක හදාගන්න විදිහ මම මගේ ලෙසන් එකේ කියලා දීලා තියෙනවා. ඒ ලින්ක් එක මම උඩින් වගේම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. කේක් එකත් හදාගෙන ඉවරුනාම හොඳටම නිවෙන්න ඕන. අපි දැන් ඒක නිවෙනකන් විපින් ක්‍රීම් එක හදාගමු. විපින් ක්‍රීම් එක හදනකොට මේ වගේ භාජනයක් යටට අයිස් කැට නැත්තම් වතුර දාලා කූල් එකේ තියෙන්න ඕන. මේ විදිහට ටිකක් වෙලා බීට් කරනකොට ක්‍රීම් එකක් වගේ වෙනවා. මේ තියෙන්නේ මම හදාගත්ත කේක් එක. මම ලේයර්ස් දෙකකට කපා ගත්තා. අපි දැන් පටන් ගමු කේක් එක හදාගන්න. ගොඩාක් ඉක්මනින් හදාගන්න පුළුවන්. මේ විදිහට එක ලේයර් එකක් ඕගොල්ලෝ අයිසිං කරන ට්‍රේ එකේ තියලා ඒක හොඳට සුගර් සිරප් එකෙන් මේ වගේ පොඟව ගන්න ඕන. පස්සේ මේ විදිහට විපින් ක්‍රීම් ටිකක් දාලා ඒක හොඳට අතුරලා ඒක උඩින් අපි කපාගත්ත චූටි අන්නාසි කෑලි ටික හොඳට අතුරන්න.
දැන් ආයෙත් ඒක උඩට විපින් ක්‍රීම් ටිකක් දාගන්නවා. දාලා මේ විදිහට චුට්ටක් තද කරගන්න ඕන. එතකොට අපි කේක් කෑල්ල කැපුවාම මේ පළතුරු එළියට එන්නේ නැහැ. දැන් ඊළඟ ලේයර් එකක් තියලා ඒක උඩටත් සුගර් සිරප් එක දාලා සුගර් සිරප් එකෙන් හොඳට පොඟව ගන්න ඕන. දැන් තියෙන්නේ අපිට සම්පූර්ණ කවර් කරගන්න. ඔයාලට කැමති නම් මේ කේක් එක ලේයර්ස් 3කට කපා ගන්න උනත් පුළුවන්. මම අද කපා ගත්තේ 2කට. දැන් මම සම්පූර්ණයෙන්ම මේක කවර් කරනවා. මේ කැමති විදිහකට ඩෙකොරේෂන් කරගන්න පුළුවන්. මම අද ගොඩාක් සිම්පල් වගේම ඉක්මනට කරන ක්‍රමයකුයි කියලා දෙන්නේ. මේ විදිහට උඩින් මල් ටිකක් දාගන්නවා. මේක දාලා තින්නේ 1M නොසල් එකෙන්. එහෙමත් නැත්නම් ඕගොල්ලන්ට කඩෙන් ගන්න පුළුවන්. ගන්නකොට කේක් බඩු කඩවල් වලින් ගන්න තියෙනවා. කිසස් නොසල් එක කිව්වම හරි. දැන් මේ විදිහට මැද්දට අපි ඉතුරු කරගත්ත අන්නාසි කෑලි ටිකක් දාලා සරස ගන්න පුළුවන්. මේකට චූටි බෝඩර් එකකුත් අපිට අවශ්‍ය නම් දාගන්න පුළුවන් පල්ලෙහාට. මේ තියෙන්නේ මං අද හදාගත්ත කේක් එක. ගොඩාක් ඉක්මනින් හදාගන්න පුළුවන් වුණා. ඔයාලත් ලොකු ගාණක් වියදම් කරන්නේ නැතුව ගෙදරදීම රසට මේ වගේ හදලා කන්න පුළුවන්. අපි බලමුකෝ කපලා. මේ තියෙන්නේ මෙන්න මෙහෙම තමයි එන්නේ. හරිම රසයි. ඔයාලත් මේ වගේ හදලා බලන්නකෝ. අපිව subscribe කරලා නැත්නම් තාමත් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell button එකත් click කරන්න. එතකොට ඔයාලට අපි අලුතින් වීඩියෝස් දැම්ම ගමන් බලා ගන්න පුළුවන්.
එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලව බලන්න එන්නම්. ඔයාලට සුබ දවසක්.